අයිබෝවන් මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම පෙන්වන්න හදන්නේ කැන්ඩියන් ස්ටයිල් එකට මම කරගත්ත මේ මේකප් එක කරගන්නේ කොහොමද කියලා මම මගේ යාළුවගේ වෙඩින් එකට යන්න හදන්නේ. ඉතින් දවල් වරුව ගොඩක් දාඩිය දාන. ඒතර මේකප් එක ගොඩක් කළා තියාගන්න මොනවද කරන්න ඕනේ වගේ ටිප්ස් ටිකකුත් තියෙනවා. දිගටම වීඩියෝ එක බලාගෙන ඉන්න. හරි අපි එහෙනම් පටන් ගමු. මම මගේ මූණ ස්ක්‍රබ් කරලා තියෙන්නේ ඊයේ සහ දැන් මොයිස්චරයිසර් එක සන් ක්‍රීම් එක එහෙම ගාලා ඉන්නේ. ඉතින් මම පටන් ගන්න හදන්නේ මගේ ප්‍රයිමර් එකෙන්. ප්‍රයිමර් එකක් දාන එකත් ගොඩක් උදව් වෙනවා අපේ මේකප් එක ගොඩක් වෙලා තියාගන්න. ඉතින් ප්‍රයිමර් එක මම පාවිච්චි කරන්නේ සේස් ලේඩි එකේ මැටිෆයින් ප්‍රයිමර් එකක්. මේ අර ඔයිලි වෙන්න බලන හරියට වැඩිපුර ප්‍රයිමර් එක දාගන්න. ඒ කියන්නේ මූණේ මැද කොටස්, නළල මැද, නහය දෙපැත්ත නිකට වගේ. ඉතින් ඒ ටික හොඳට හැමට ප්‍රෙස් කරගන්න. ඊළඟට මම පාවිච්චි කරන්නේ මගේ කන්සීලර් එක. කන්සීලර් එක දාන්න ඕනේ හැමේ අඳුරු තැන් කවර් කරගන්න. ඒ කියන්නේ ඇස් වටේ පොඩ්ඩක් ඩාර්ක් ගතිය තියෙනවා නම් ඒවා කවර් කරගන්න. පොඩ්ඩක් මූණට එළියක් ගන්න තමයි අපි කන්සීලර් එක පාවිච්චි කරන්නේ. ඉතින් මේ ගොඩක් අය මගෙන් අහලා තිබුණා ලංකාවේ තලලු හැමට ගැලපෙන මේකප් එකක් කරගන්න විදිහ කියලා දෙන්න කියලා. ඉතින් හැම කෙනාටම ආවේනික වුණ හැමේ පාටක් තියෙනවනේ. එතකොට අපි කන්සීලර් එක, ෆවුන්ඩේෂන් එක සහ පවුඩර් එක තමන්ගේ හැමට ගැලපෙන්න තෝරගත්තට පස්සේ මේ ඕනෙම කෙනෙක්ගේ මේකප් ටියුටෝරියල් එකක් ෆලෝ කරලා ඔයගොල්ලන්ට ලේසියෙන් මේකප් එකක් කරගන්න පුළුවන්. වෙනස් වෙන්න ඕනේ මූලිකම දේ තමයි අර මම කිව්ව විදිහට කන්සීලර් එක, ෆවුන්ඩේෂන් එක සහ පවුඩර් එක. ඒ කියන්නේ ඒක තමන්ගේ හැමට ගැලපෙන්න ඕනේ. ඉතින් මම ඊට පස්සේ මගේ ඇඟිල්ල පාවිච්චි කරලා මේ විදිහට මගේ කන්සීලර් එක හැමට ප්‍රෙස් කරගන්නවා. ඊළඟට මම පාවිච්චි කරන්නේ මගේ ෆවුන්ඩේෂන් එක. මම ගොඩාක් ෆවුන්ඩේෂන් පාවිච්චි කරන්න කැමති නැති කෙනෙක්. ඉතින් අර අපි මේකප් කරනවා කියලා ගොඩාක් මේකප් ගාගෙනම යන්න ඕනේ නැහැ. තැනකට යනකොට මේකප් කරා කියලා පේන්න. එහෙම වෙන්න ඕනේ අපේ තියෙන මොනවා හරි අඩුපාඩු අහගෙන අපේ තියෙන ෆීචර්ස් තවත් ලස්සන වෙලා පේන්න අපි මේකප් එකක් පාවිච්චි කරන්නේ. ඒ නිසා අවම විදිහට පාවිච්චි කරන්න මේකප් අඩුවෙන් පාවිච්චි කරන තරමට තමයි ලස්සන වැඩි. ඒ නිසා ඒක මතක තියාගන්න. මම මගේ ඇඟිලි වලින් හොඳට ෆවුන්ඩේෂන් එක හැමට ප්‍රෙස් කරනවා. ඔයගොල්ලන්ට ඕනේ නම් ස්පොන්ජ් එකක් හරි බ්‍රෂ් එකක් හරි පාවිච්චි කරන්න පුළුවන්. හොඳට බ්ලෙන්ඩ් කරගන්න පුළුවන් ඇඟිලි වලින් ගානකොට. අපේ ඇඟිලි වල උෂ්ණත්වයත් ඒකට උදව්වක් වෙන නිසා. මේකප් එක ගොඩක් වෙලා තියාගන්න මම පාවිච්චි කරන රහස් ටිප් එක තමයි මගේ ෆික්සිං ස්ප්‍රේ එක අරගෙන මම ෆවුන්ඩේෂන් එක දාලා ඉවරනාට පස්සේ එක ලේයර් එකක් හොඳට ස්ප්‍රේ කරගන්නවා. ඊට පස්සේ ඒක පොඩ්ඩක් වේලෙන්න දෙන්න. ඊට පස්සේ මම පවුඩර් කරගන්නයි හදන්නේ. මම Focallure එකේ මෙන්න මේ පවුඩර් එක තමයි පාවිච්චි කරන්නේ. ඔයගොල්ලන්ට බ්‍රෂ් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. නැත්නම් මේ විදිහටම ඒගොල්ලොන් දීලා තියෙන ස්පන්ජ් එකෙන් හොඳට හැමට ප්‍රෙස් කරන්න පවුඩර් අරගෙන ගොඩක් ගන්න එපා. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට මේ පවුඩර් එක විතරක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. බියුටි බ්ලෙන්ඩර් එකක් හොඳට වතුරෙන් තෙමලා ඒ වතුර ඔක්කොම අයින් වෙන විදිහට මිරිකලා අයින් කරලා ඒ තෙත ස්පන්ජ් එකනුත් ඔයගොල්ලන්ට පෑන් කේක් එකක් විදිහටත් මේ පවුඩර් එක පාවිච්චි කරන්න පුළුවන්. පවුඩර් කරාට පස්සේ තවත් සැරයක් මම මගේ ෆික්සිං ස්ප්‍රේ එක ස්ප්‍රේ කරගන්නවා. එතකොට ඒක තවත් උදව් වෙනවා මේකප් එක අර දාඩියට තෙල් වලට දිය නොවි තියාගන්න. ඊළඟට මම කරන්නේ මගේ අයිබ්‍රෝස් ෆිල් කරගන්න එක. මුලින්ම අයිබ්‍රෝස් දෙක හොඳට බ්‍රෂ් කරගන්න. ඊට පස්සේ මම මේකට වෙනම ටියුටෝරියල් එකක් කරලා තියෙනවා. ඉතින් මම පාවිච්චි කරන්නේ අයිබ්‍රෝ පොමේඩ් එකක්. මේ වගේ ෆ්ලැට් බ්‍රෂ් එකක් පාවිච්චි කරලා මම අයිබ්‍රෝස් දෙක ෆිල් කරගන්නයි හදන්නේ. ඉතින් මම හැමදාමත් කියන අයිබ්‍රෝව් එක ෆිල් කරන්න කළු පාට ගන්න එපා කොහොමත්. බ්‍රවුන් කලර් එකක් හරි එහෙම නැත්නම් ඇෂ් කලර් එකක් හරි පාවිච්චි කරන්න. එතකොට නැචරල් ලුක් එකක් ගන්න පුළුවන්. නිකන් අර කෘත්‍රිම පෙනුමක් එන්නේ නැහැ මුහුණට. ඉතින් අපි මේ අයිබ්‍රෝව් එක අඳින විදිහෙන් ඕගොල්ලන්ගේ මූණේ පෙනුම ලස්සන කරන්නත් පුළුවන්, කැත කරන්නත් පුළුවන්. මම මේක හැමදාම කියන දෙයක්. ඒ නිසා හරිම කල්පනාවෙන් ඔයා අයිබ්‍රෝව් එක ෆිල් කරගන්න. මේ වීඩියෝ එකේ උඩ දකුණු පැත්තේ තියෙන අයි අකුරක සලකුණ ඔයගොල්ලන්ට ප්‍රෙස් කරොත් මම මේ සම්බන්ධව කරලා තියෙන හැම ටියුටෝරියල් එකක්ම බලා ගන්න පුළුවන් වෙන විදිහට මම දාන්න. එතකොට ඒවත් බලලා හොඳ අයිඩියා එකක් ගන්න. තමන්ගේ මූණේ හැඩයට ගැලපෙන කොයි විදිහටද අයිබ්‍රෝව් එක හදා ගන්න ඕනේ වගේ විස්තරත් මම ඒ වගේ කියලා තියෙනවා. අයිබ්‍රෝව් එක ෆිල් කරලා ඉවරනාට පස්සේ ආයෙ සැරයක් බ්‍රෂ් එකෙන් හොඳට ඒ අයිබ්‍රෝස් ටික පිළිවෙලට බ්‍රෂ් කරගන්න. අමතක කරන්න එපා. ඊළඟට මම මගේ කන්සීලර් එක අරගෙන මම අයිබ්‍රෝස් දෙක මේ විදිහට හයිලයිට් කරගන්නවා. ඒ කියන්නේ අයිබ්‍රෝව් එක උඩිනුයි යටිනුයි මේ විදිහට කන්සීලර් එක
දාලා අපිට එතකොට අර මොන හරි ඇද වෙච්ච දේවල් තියෙනවා නම් ඒවා හදා ගන්නත් පුළුවන්. සහ එහෙම කරාම අර අයිබ්‍රෝස් එක හොඳ ලස්සනට කැපිලා පේනවා. හොඳ ලස්සන පෙනුමක් එනවා. ඉතින් ඊළඟට මම ඒක ඇඟිල්ලෙන් මේ විදිහට බ්ලෙන්ඩ් කරගන්නවා. අනිවාර්යෙන් මතක තියාගන්න ෆවුන්ඩේෂන් කන්සීලර් දැම්මට පස්සේ පවුඩර් එකක් පාවිච්චි කරන්නම ඕනේ. එහෙම නැත්නම් අර හැමේ තියෙන දාර ඇතුළට ඒවා ගිහිල්ලා හරිය කැතට ඉරිරි වගේ පේන්න ගන්නවා. ඒ නිසා දැන් මේ කන්සීලර් එක හොඳට බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ අර පවුඩර් එක අරගෙන මම ආපහු සැරයක් පොඩ්ඩක් ඒ කන්සීලර් එකට උඩින් පවුඩර් කරගන්නවා. ඊළඟට අයි මේකප් එක කරගන්න හදන ඒකට මම පාවිච්චි කරන්නේ Focallure කියන බ්‍රෑන්ඩ් එකේ මෙන්න මේ අයි ෂැඩෝ පැලට් එක. මුලින්ම මම මගේ හැමේ පාටට ගොඩක් ළඟම පාට අරගෙන මුළු අයි ලිඩ් එක පුරාම ඒක ගා ගන්නවා. ඕනෙම ස්කින් කලර් එකක් තියෙන කෙනෙක්ට මුලින්ම කරන්න ඕනේ තමන්ගේ හැමේ පාටට ළඟම පාට අරගෙන මුළු අයි ලිඩ් එක පුරාම ගා ගන්න එක. මම හෙවි මේකප් එකක් දාන්නේ නැහැ. මොකද කැන්ඩියන් විදිහට මම අද ඇඳලා ඉන්න නිසා හැමේ පාටට වැඩිය ටිකක් තද පාටක් අරගෙන ක්‍රීස් එකට දාගන්න ඕනේ ඇහි. ඒ කියන්නේ ඇහි පිට කෙළවරෙන් පටන් අරගෙන මේ රවුම් කොටසට හොඳට ඉස්සරහට පිටිපස්සට මේ විදිහට හොඳට බ්ලෙන්ඩ් කරගන්න. අපි අර මුලින් ගාපු පාටට වැඩිය පොඩ්ඩක් තද පාටක් වෙන්නයි ඕනේ. ඊළඟට මම මේ ෂිමරි කලර් එක ගන්නවා. අරගෙන ඒක ඇහි ඇතුල් කෙළවරට වෙන්න ගා ගන්නවා මේ විදිහට. ඊළඟට ඊට වැඩිය පොඩ්ඩක් ඩාර්ක් කලර් එක අරගෙන ඇහි මැදට ගා ගන්නවා මෙන්න මේ විදිහට. ඔයගොල්ලන්ට කැමති නම් එක ෂිමරි කලර් එකක් විතරක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඊට පස්සේ මම අද කළු අයිලයින් එකක් අඳින්නේ නැහැ. ඩාර්ක් බ්‍රවුන් එකක් අරගෙන මේ විදිහට පුංචි පැතලි බ්‍රෂ් එකකින් අයිලයින් එක අඳින තැන පොඩ්ඩක් ඩාර්ක් කරගන්නවා. ඇහි මැද ඉඳන් වගේ තමයි මම ඒක අඳින්නේ. මුළු ඇහැ පුරා අයිලයින් එකම අඳින්නේ නැහැ. ඔයගොල්ලන්ට කැමති නම් මෙතන කළු පාට අයිලයින් එකක්ම පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මට හිතෙනවා දැන් මේ බ්‍රවුන් එක පොඩ්ඩක් පේනවා මදි කියලා. ඒ නිසා මම ඊළඟට කරන්නේ මගේ බ්‍රෂ් එකට ෆික්සිං ස්ප්‍රේ එක පොඩ්ඩක් ස්ප්‍රේ කරලා ඊට පස්සේ අර මම කලින් ගාපු බ්‍රවුන් එකම අරගෙන ආපහු අයිලයින් එක ඒ විදිහටම ඇඳ ගන්නවා. එතකොට අර තිබුණ පාටට වැඩිය ඩාර්ක් කලර් එකක් ගන්න පුළුවන්. මොකද ඕගොල්ලොන් අර මොන හරි දිලිසෙන අයි ෂැඩෝ එකක් ගන්න කලින් වුණත් ඔයාගේ බ්‍රෂ් එකට ෆික්සිං ස්ප්‍රේ එකක් ගහලා ඊට පස්සේ ඒ කලර් එක අරගෙන ගානකොට ඒක තවත් තදට පාට පේනවා. ඉතින් ඒ නිසා මම ඒක තමයි මෙතනත් කරන්නේ. ස්ප්‍රේ කරලා ඉස්සෙල්ලාම බ්‍රෂ් එකට ඊට පස්සේ අයි ෂැඩෝ එක අරගෙන ගානවා. එතකොට හොඳට තද පාටට පේනවා. කොහොමත් මේ අයි ෂැඩෝ පැලට් එකට මම ගොඩක් කැමති. හොඳට බ්ලෙන්ඩ් වෙනවා. හොඳ කලර් එකක් තියෙනවා. පොඩ්ඩක් අයි ෂැඩෝස් ගත්තත් හොඳට මේ කලර් එක පේන ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි මම අද මේ පැලට් එක තෝරගත්තේ. ඊට පස්සේ මම අයිලයින් එක ඇහි යට පැත්තටත් පොඩ්ඩක් මැද හරියට විතර එනකන් මේ විදිහට අරගෙන එනවා. ඊළඟට මම ආයෙසරයක් ෆික්සිං ස්ප්‍රේ එක ස්ප්‍රේ කර ගන්නවා. ඊළඟට අයිලෑෂස් ටික මම මේ විදිහට කර්ල් කර ගන්නවා. අයිලෑෂස් කර්ල් කරාම හරි ලස්සන පෙනුමක් එනවා. හොඳට මේ ඇස් දෙකට හොඳ එළියක් එනවා. ඉතින් Focallure බ්‍රෑන්ඩ් එකේම මෙන්න මේ මස්කාරා එක තමයි මම පාවිච්චි කරන්නේ. මස්කාරා එක ඉතින් අපිට ලේයර්ස් කීපයක් වුණත් කැමති නම් ගා ගන්න පුළුවන්. Tamanට අවශ්‍ය ප්‍රමාණයට අයිලෑෂස් ටික ලස්සනට දිගට පේනකල්. ඉතින් ඕගොල්ලන්ට බොරුවට ලෑෂස් ආපහු දාන්න අවශ්‍ය වෙන්නේත් නැහැ. එතකොට ඊළඟට Focallure එකේ මෙන්න මේ බ්ලෂ් එක මම පාවිච්චි කරන්නේ. බ්ලෂ් එකත් හරියම පොඩ්ඩයි දාගන්නේ. මෙන්න මේ විදිහට වැඩි හරිය මේ විදිහට ගසලා අයින් කරලා තමයි ගාන්නේ. මොකද එකපාරටම ගොඩක් ගෑවුනොත් එහෙම ඒවා අයින් කරන්න අමාරු නිසා මේකප් හැම වෙලේම අපි පොඩ තමයි බිල්ඩ් අප් කරන්න ඕනේ. ඒකත් මතක තියාගන්න. ඊට පස්සේ මෙන්න මේ බ්‍රවුන් ෂේඩ් එක ඇඟිලි දෙකට මේ විදිහට අරගෙන මම නෝස් කට් එක පොඩ්ඩක් කරගන්නවා. නහය දෙපැත්තේ මේ විදිහට ගෑවම ඔයගොල්ලන්ට වෙනස පේනවා ඇති හොඳට. නහය හොඳ හැඩයක් ඇතුව නහය ලස්සනට පේනවා. ඊළඟට ජෝදානා බ්‍රෑන්ඩ් එකේ මේ ලිප්ස්ටික් එක තමයි මම ගාන්නේ අද. මගේ ලිප් කලර් එකටම ගොඩක් සමාන පාටක්. ලිප්ස්ටික් එක ගොඩක් වෙලා තියාගන්න ඕන නිසා ටිෂු එකකින් මේ විදිහට වැඩි හරිය බ්ලොට් කරලා අයින් කරලා ඊට පස්සේ ආයෙ සැරයක් මම මේ විදිහට ලිප්ස්ටික් එක ඇප්ලයි කර ගන්නවා. එතකොට ඕගොල්ලන්ට කෑම කෑවා කියලා එහෙම නැත්නම් මොනවා හරි කෑවා බිව්වා කියලා ඒවා මේ ලිප්ස්ටික් එක අයින් වෙන්නේ නැහැ. ගොඩක් වෙලා තියාගන්න පුළුවන්.
ඊළඟට highlight එකේ මෙන්න මේ gold color එක අරගෙන brow bone එකේ මෙන්න මෙතෙන්ට ඊට පස්සේ නහය උඩට පුංචි පින්සලක් අරගෙන මේ විදිහට නහය උඩ ගොඩාක් මේ පැතලිවට highlight එක ගන්න එපා. එතකොට නහය ගොඩක් පැතලිවට පේන නිසා මේ වගේ පුංචි පින්සලක් අරගෙන මේ විදිහට ගානවා. ආයේ කම්මුල් වල මෙන්න මේ තැන්වල ඒ කියන්නේ අර මූණට එළිය වැටුනහම දිලිසෙන තැන්වල තමයි highlight එක ගන්න ඕනේ. මම හැමදාමත් කියන දෙයක්. ඒ වගේම තමන්ගේ උඩතොල උඩ මෙන්න මෙතන නිකට ඉස්සරහා වගේ මේ විදිහට මම highlighter එක ගා ගන්නවා. ආයේ ඇහි ඇතුල් කෙළවරටත් මේ විදිහටම highlighter එක apply කරගෙන අන්තිම වතාවට ආපහු fixing spray එක ගහනවා. ඉතින් මේ look එක තමයි මම අද කියලා දුන්නේ. මං හිතනවා ඔයගොල්ලෝ වීඩියෝ එක enjoy කරන්න ඇති කියලා, දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් ගොඩක් ස්තුතියි මගෙත් එක්ක ඉන්නවට. තවත් ලස්සන වීඩියෝස් ගොඩක් අරගෙන එන්න. බොහොම ස්තුතියි. පරිස්සමට ඉන්න.